Hello guys, welcome to back my YouTube channel. ඉතින් අද ඔයාලා ගෙනාවේ ගොඩක් සුපිරි වීඩියෝ එකක්. ඉතින් ඔයාලා හැමෝම කැමති ඇති මේ කෝඩින් පැත්තෙන් යන්නේ. ඒ වගේම ප්‍රෝග්‍රෑමින් කියන පැත්තෙන් යන්නේ හැමෝම ආස ඇති. ඉතින් අද මම ගෙනාවේ අපි HTML නැත්නම් වෙබ් ඩෙවලොප් කරන්න තියෙන බේසික්ම දේවල් ටික කතා කරන්න. ඉතින් මම මේකේ පාර්ට් ඒ කියන්නේ මේකේ වීඩියෝස් කියනවා මේකේ සීරියස් එකක්ම. ඉතින් ඔයාලට පුළුවන් අපි ප්ලේලිස්ට් එකක් හදනවා. ඒකට ඔයාලට ප්ලේලිස්ට් එක ක්ලික් කරලා බලන්න හැකියාව තියෙනවා. ඉතින් මම මේකෙන් ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ අපේ ලංකාවේ ඉන්න හැමෝටම දන්න දේ හරි කියලා දීලා පොඩ හරි ඉස්සරහට යන්න තමයි ඕනේ. මොකද ප්‍රෝග්‍රෑමින් පැත්තෙන් ගියොත් අපිට අනිවාර්යයෙන්ම ගොඩ යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ අපි මෙන්න මේ දැන් අද ඔක්කොම කියලා දෙන්නේ නැහැ. මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් අපි හදාගන්නේ කොහොමද? ඉතින් මම මේ තාම හදාගෙන යන මම හදන ගමන් මේ දවස් ටික හදන වෙබ්සයිට් එකක් මේක තාම හදන ගමන් ඉන්නේ. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ වෙබ්සයිට් එක හදන්න ඕන වෙන අපිට බේස් එක. අපි හිතමුකෝ ඒක අපි ගියක් හදන්න අනිවාර්යයෙන්ම අපිට අත්තිවාරමක් ඕන වෙනවනේ. අන්න ඒ වගේ මේකේ මොනවාද මුලින්ම අපිට ඕන වෙන දේවල්. ඉතින් ඒක ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයාලට මේකට ගොඩක් දේවල් පාවිච්චි කරන්න කියලා තියෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේකට VS Code පාවිච්චි කරන්න. ඉතින් VS Code කියන්නේ Visual Studio Code කියන software එක. ඉතින් ඒකෙන් අපිට තියෙන coding කරන්න. ඒ වගේම තව එකක් තියෙනවා Notepad++ කියලා. ඉතින් තවත් එකක් තියෙනවා මෙන්න මේ මම මේ පාවිච්චි කරන්නේ Sublime Text කියලා තව software එකක්. ඉතින් අපිට පුළුවන් ඒකත් පාවිච්චි කරලා අපිට සුපිරි නැත්නම් ලස්සන creative website එකක් හදාගන්න. ඉතින් යාළුවනේ ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ මම ඉස්සරහට වීඩියෝ කියනවා. මේ ඔක්කොම ෆ්‍රී තියෙන්නේ. ඉතින් අපිට පර්චේස් කරලා ගන්නවා නම් ගන්න පුළුවන්. ඉතින් මේ Sublime Text කියන එක නම් පර්චේස් කරලා ගන්න හැකියාව තියෙනවා අපිට. ඉතින් මේ VS Code එකයි Notepad++ කියන එකයි අපිට ඔක්කොම ෆ්‍රී හම්බෙන්නේ. ඉතින් අපි දැන් කතා කරමු කොහොමද අපි බේසික්ම දේවල් කියන වෙබ්සයිට් එක හදන කලින් දැනගෙන ඉන්න ඕන දේවල් මොනවද කියලා. ඉතින් මතක් කරන YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පළල තියෙන රතු පාට subscribe බටන් click කරලා දැන් අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ coding පැත්තෙන් යන්න ඉස්සරහට ඒක කැමති කට්ටියට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ share කරන්න. ඉතින් යාළුවනේ තව ටිකයි අපිට subscribe 500 පන්නන්න තියෙන්නේ. ඉතින් හැමෝම පොඩි help එකක් දෙන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි දැන් ටක් ගාලා යන් වීඩියෝ එකට. Let's go to the today video. ඉතින් හරියාලෝනේ ඔයාලා වල නැති මම එකපාරට මේ ගිහිල්ලා නෝට්පෑඩ් එක ඕපන් කරලා මොකද්ද මේ ටයිප් කරේ කියලා. ඉතින් මම ඔයාලට කිව්වනේ අද මම කතා කරන්න යන්නේ මෙන්න මේ HTML කියන නැත්නම් අපි වෙබ් ඩෙවලොප් කරනවා නම් අපි කොහොමද මුලින්ම තියන පළවෙනි ස්ටෙප් එක. මම මේ අද පළවෙනි එපිසෝඩ් එක වශයෙන් මම දන්න දේවල් මම ගේන්නේ. ඉතින් මේක අද පොඩ්ඩක් විනාඩි 2-3ක් වගේ වෙයි වීඩියෝ එක. සමහර ඊට වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් මම මුලින්ම කියන්නම්. ඊට වැඩි වෙන්නත් පුළුවන් වීඩියෝ එක. ඉතින් මුලින්ම අද අපි කරන්න ඕනේ මෙන්න මෙතන නෝට්පෑඩ් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම ඒකට මෙතන නෝට්පෑඩ් එක ඕපන් කරනවා. ඉතින් නැත්තම් ඔයාලට පුළුවන් වෙන software එකක් මෙතන install කරන්න. ඉතින් මම මේකට පාවිච්චි කරන්නේ නම් වෙන වෙලාවට notepad+ කියලා. ඉතින් ඔයාලට බලන්න ගන්න මෙන්න මේ වගේ notepad එක වගේම මේකේ notepad++ කියලා වෙනම software එකක් තියෙනවා. අන්න ඒකෙන් අපිට පුළුවන් හොඳට coding කරනවා නම් අපිට කියන්නේ ප්‍රොෆෙෂනල් කෝඩින් කරන්න. ඉතින් සමහර ප්‍රොෆෙෂනල්ස්ලා පාවිච්චි කරන්නේ ඒක තමයි. ඒ වගේම තව ප්‍රධාන වශයෙන් අපි කිව්වත් මම අර කලින් කිව්වා වගේ අපිට තියෙනවා බේසික් කියන්නේ ප්‍රොෆෙෂනල්ස්ලා පාවිච්චි කරන බේසික් softwares ටිකක්. ඉතින් මම දන්න softwares කිව්වොත් එක software එකක් VS Code නැත්නම් Visual Studio Code එකක් දෙක Sublime Text කියලා වෙනම එකක්. ඒ වගේම තුන Notepad++ ඒ වගේ Notepad එක පාවිච්චි කරලා කරන කට්ටිය තියෙන. ඒ වගේ ගොඩාක් තියෙනවා අපිට පාවිච්චි කරන්න පුළුවන් කෝඩින් වලට. සමහර ගොඩක් මේවා තියෙන්නේ පර්චේස් කරලා ගන්න තියෙන දේවල්. ඉතින් මම මෙතන පර්චේස් කරලා නෙමෙයි අපිට දැන් ඔයා මේක පර්චේස් කරන්න බැරි කෙනෙක් වෙන්න පුළුවන් නේ. මම ඉතින් ඒක හින්දා තමයි මම ඔයාලා නෝට්පෑඩ් එකෙන් අපි පළවෙනි නැත්නම් බේසික් ටික කොහොමද කියලා දෙන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම අපි කතා කරොත් මේ HTML. ඉතින් අපි මේක කරනකොට අපිට මේක browser එකක් හදාගන්න. ඉතින් ඒකට මම වෙනම ෆයිල් එක සේව් කරගන්න. ඉතින් අපි මේකට මුලින්ම notepad එකෙන් මේක ඕපන් කරා. මෙතන ෆයිල් වලට ගිහිල්ලා save as වලට ගිහිල්ලා මෙතන ඔයාට ඕන නමක් ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම මෙතන ටයිප් කරනවා ic.html. ඉතින් ඔයා මේ html කියන එක අනිවාර්යෙන් ඩොට් එකක් කියලා අනිවාර්යෙන්ම ටයිප් කරන්න ඕනේ. මොකද ඒකට තමයි මේක HTML ෆයිල් එකක් විදිහට සේව් වෙන්නේ. ඒකට ඔයාලට පුළුවන් මේක browser එකකින් ඕපන් කරන්න.
අපි දැන් මේක සේව් කරමු. ඉතින් මම ඔයාලට පෙන්නන්න මේක දැන් ඕපන් කරලා මම මෙතන දැන් Google ගිහලා ඕල් කරනවා. ඉතින් ඔයාලට පේන ඇති දැන් මේක අපිට ඕපන් වුණා. ඩබල් ක්ලික් කරාට පස්සේ අන්න බලන්න මම ඔයත් උඩට පෙන්නන්නම්. ඔන්න විදිහට අපිට Google එකකින් අලුත් ටැබ් එකක් ඕපන් වෙලා ඔන්න බලන්න. මේ විදිහට අපිට ඒක ඕපන් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න විදිහට අපි දැන් ඒක හරි. අපි දැන් බලමු අනිත් ස්ටෙප් එක මොකක්ද කියලා. ඉතින් අපි මේක HTML ෆයිල් එකක් වෙනකන් අපිට මේකේ බේසික් දේවල් ටික කරන්න ඕනේ. ඉතින් ඒකට අපි මුලින්ම මෙන්න මේ වගේ බ්‍රැකට්ස් දා ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන HTML කියලා ටයිප් කරලා ආයිත් HTML කියලා ටයිප් කරලා මේ ස්ලෑෂ් ගහලා ආයිත් මේ වගේ දාලා HTML කියලා මෙන්න මේ කෝඩ් එක ටයිප් කරගන්න ඕනේ. ඉතින් මේක තමයි අපේ බේස් එක. අපි අතනම කිව්වොත් මේකේ අර අපි හිතමුකෝ නිකන් මොකද කියන්නේ අපි ඔය ගියක් ගන්නකොට ඒකේ අක්තිවාරම වගේ මේක තමයි ඒකේ අක්තිවාරම ඇත්තනම කිව්වොත්. ඉතින් අපිට පුළුවන් දැන් මෙතනින් තා පොඩ්ඩක් ස්පේස් එකක් තියලා මෙතන ආයි බ්‍රැකට්ස් දාගෙන හෙඩ් කියලා ගන්න. ඊට පස්සේ ආයිත් ඒක දාලා ආයිත් පල්ලෙහාට ගිහිල්ලා මෙතනින් හැෂ් දාලා හෙඩ් කියලා ගහනවා. ඉතින් ඕනම ටැග් එකක් අපි ටයිප් කරනකොට මේ ටැග් එකේ අනිවාර්යයෙන්ම ක්ලෝස් එක එගෙන මේක ඉන්ඩ් එක වෙනකොට මෙන්න මේ වගේ ෆ්ලෑෂ් එකක් එන්න ඕනේ. ඉතින් හැම ටැග් එකක්ම ටයිප් කරනකොට අපිට ඒ ටැග් එකේ දෙපාරක් ටයිප් කරන්න නා මොකද කිව්වොත් මේක ඉන්ඩ් එකත් එක්ක අපි දෙන්න ඕනේ හින්දා. අපි මම වාට කිව්වනේ මේක බේස් එක වෙන්නේ මේක අන්තිම එකත් එක්ක આવොත් කියලා. ඉතින් ඔන්න ඒකත් හරි. ඉතින් මේක ඔටෝම අපිට මේක බිල්ඩ් අප් වෙනවා. අපිට නැත්තම් වචන ඩිවෙලොප් වෙනවා. මේ සමහරක් අර කෝඩින් සොෆ්ට්වෙයාර් වල ඉතින් මම නම් පාවිච්චි කරන අර මං කියව සොෆ්ට්වෙයාර් වල වෙනම අපිට වෙනම කෝඩින් එහෙම අපිට දෙනවා මෙතන. ඒ කියන්නේ මේ ටයිප් කරනකොට ඉතින් මම ඔයාලට අර පර්චේස් කරන්න බැරි කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් නෝට්පෑඩ් එක යූස් කරන්න. ඉතින් මේ මම දැන් කරන්නේ නෝට්පෑඩ් එකකින් තමයි. ඉතින් මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද අනිත් සොෆ්ට්වෙයාර් වලින් පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි දැන් මෙතන ඔන්න අපේ ඒ ටික නම් හරි. අපි දැන් මෙතන අපේ බොඩි එක දෙන්න ඕනේ. අපි දැන් ඕනම දෙයක් කරනකොට බොඩි එකක් තියෙනවනේ. නැත්තම් ඒක හරියන්නේ නැහැ නේ. හරි. ඔන්න ඒක අපි බොඩි එක දෙනවා. ඊට පස්සේ ආයෙත් මේකේ ස්ලෑෂ් එක ගහලා බොඩි එක දෙන්න ඕනේ. හරි. ඉතින් අපි අද බේස් කියන්නේ මේකේ බේසික්ම දේවල් ටික ගැන ඉගෙන ගත්තා. ඉතින් ඔයා මේක ගැන ගොඩක්ම දන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් මම දන්න විදිහට තමයි මම මේ කියලා දෙන්නේ. ඉතින් ඔයාට මගේ මෙතන වැරද්දක් පේනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මොකද අනික් කට්ටියත් මගේදී වැරද්දක් වුණත් ඒගොල්ලෝමුත් දැන් බලන එක්කෙනෙක් හරි ඇතිනේ මේ වීඩියෝ එක වැදගත් වෙන. එයා ඒකට මේකෙන් ගන්නේ මෙන්න මං දැන් කියන එකනේ. ඉතින් එතකොට මේ එයාටත් වදිනා මටත් වදිනා. ඉතින් අනිවාර්යයෙන්ම මම කමෙන්ට් කරන්න මෙන්න මේ දේ වැරදි කියලා. මම කමෙන්ට් බොක්ස් එක වහල් ඒ කියන්නේ මම ලොක් කරලා මේ අන්ලොක් කරලා තියන්නේ. සෝරි ලොක් කරලා තියන්නේ. මම අන්ලොක් කරලා තමයි තියන්නේ කොයි වෙලෙත්ම. ඉතින් දැන් ඔන්න ඒ වැඩේ නම් හරි. අපි දැන් මෙතන හරියට ටයිප් කරලා බලමු අපිට පේන්නවද කියලා. කියලා මම මෙතන ටයිප් කරා. බලමු අපි දැන් මේක control s press කරලා අපි මොනම දෙයක් සේව් කරගන්න ඕනක අපිට පුළුවන් control s press කරලා මේක සේව් කරගන්න. අපි දැන් මේක ඩබල් ක්ලික් කරලා බලමු. ඉතින් ඔයාලා දැන් මෙතන අපිට hello කියලා පෙන්නනවා.